හයි ළමයි, කොහොමද ඔයාලට? ඉතින් අද පොඩි පැකේජ් එකක් අරන් ආවා. මෙතන තියෙනවා සිසෝ සහ කාවා. මෙතන තියෙනවා කාවා තුනක්. එතකොට සිසෝ 1 2 3 4 5 සිසෝ තියෙනවා පැල 10ක් තියෙනවා. සිසෝ පැල 10යි, කාවා පැල 3යි. මෙන්න මේ ලස්සන ලස්සන ලිවියම් රූබි පැල එකයි. මෙන්න මේ පැකේජ් එක ගන්න පුළුවන් රුපියල් 8000කට. ඉතින් ඇත්තටම කිව්වොත් ලිවියම් රූබි එකක් එක කාවා තුනක් එක්ක හම්බ වෙනවා කියන්නේ ගොඩක් වටිනවා. මේ බාන මේ කාව එක පවා සමවෙන්න මේ ලිවියම් රූබි එක කාව නම් පැල තුනක් තියෙන්නේ. ලිවියම් රූබි එක මලක් එක්ක තියෙනවා. දැන් මේක පිපිලා තියෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් හරිම ලස්සනයි. ඉතින් ඉක්මනටම පැල මේකෙන් බුක් කර ගන්න පුළුවන්. මේක කට් කර ගන්නත් පුළුවන්. මූල උඩට ඇවිල්ලා තියෙන්නේ. මූල උඩට ඇවිල්ලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක ලිවියම් රූබි හදන්න වෙනම ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට හැදුවොත් ඉතින් ආයේ ගොඩේ ගොඩ තමා. පැල ගොඩක් ගන්න පුළුවන් අපිට. එතකොට මේ කාවා පැල ගත්තොත් හරිම නිරෝගී පැල. පේනවා ඇති කොළ තුනක් එක්ක ගොඩක් සීසන් මේ මීඩියා එක පවා හොඳට හදලා තියෙන එකක්. මේ අනිත් කාවා පැලේ. මේකත් හොඳටම හැදිච්ච එකක්. මේ අනිත් එක මේකත් හොඳටම හැදිච්ච එකක්. විශේෂයෙන් ලිවියම් රූබි ගැන කිව්වොත් ලිවියම් රූබි පැලේ හැදෙන්න ඕනේ ගොඩක් සීතල තියෙන තැනක. ඒ වගේම වතුර ගොඩාක් දාන්න හොඳත් නෑ. බොරළුයි පොල් එලි දෙකම එකට ගන්න ඕනේ. සීතල තියෙන්න ඕනේ. කොළ වලට තමයි ගොඩක්ම තෙත එන්න ඕනේ. එතකොට මලත් ලස්සනට පිපෙනවා. මල නම් මගේ ලස්සනට ආවා. ඊට පස්සේ මේ තියෙන සිසෝ ටික. සිසෝ ගත්තොත් සිසෝ එක එක සයිස් වලින් තියෙනවා. මේ ලොකු පොට් වල දාලා තමයි එකපාර මං හදලා තියෙන්නේ. මේ අලුත් නෙට් හවුස් එකේ දාපු පැල ඔන්න විකුණන්න දානවා මම. ඉතින් මේව පවා මේ නිරෝගී හරිම. හරිම නිරෝගී පැල. මේවත් හරිම නිරෝගී පැල. ඉතින් ඔන්න නම් මැසේජ් එකක් දෙන්න. මෙන්න මේක තමයි ලිවියම් රූබි. මේ කාව පැල තුන මේ සිසෝ 10. සම්පූර්ණයෙන්ම පැල තියෙනවා 14ක්. ඉතින් මේ පැකේජ් එක 8500 8000යි වෙන්නේ. සමා වෙන්න 8500 නෙමෙයි 8000යි වෙන්නේ. ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. පස්සේ දෙවෙනි පැකේජ් එක මෙන්න මේ ලාවා හාට් පැලේ තියෙනවා. ලාවා හාට්. මේ බැන්ඩරෝල ලාවා නෙමෙයි ලාවා හාට්. ඊට පස්සේ මෙන්න මේ ෆ්ලෑෂ් එක. මේකේ මල පොඩ්ඩක් පරලා හැබැයි අලුත් පොහොට්ටුවක් එනවා. ඊට පස්සේ මෙන්න මේ ෆ්ලේම් කඳ කොටස. මෙලෝඩියා ලොකු ගහ. ඒ වගේම මේ මෙලෝඩියා පොට් එකේ තියෙන ගහ. ලිවියම් ඒ වගේම මේ සීඩ් එක. ඊට පස්සේ මේ මෙලෝඩියා අර සම් පෙන්නපු පැලේ බුෂ් එකක් තියෙනවා. පැලයක් තියෙනවා. ෆ්ලෑෂ් එකක් තියෙනවා. ඌත පඳුරක් තියෙනවා. සිසෝ පඳුරයි ලාවා පැලයක් තියෙනවා. ඔක්කොම ගන්න පුළුවන් ඕගොල්ලන්ට 8500කට. ඉතින් හරිම ලාභයි. කොහෙවත් හම්බෙන්නේ නැති මිලකට තමා මේ දෙන්නේ. ඉතින් මේ පැකේජ් එක ඕන නම් WhatsApp message එකක් දෙන්න. ඉතින් හරිම ලාභයි. ඇත්තටම කිව්වොත් කොහෙවත් මේ ගානට හම්බෙන්නේ නෑ. ඉතින් ඒ වගේම තමයි මේකෙත් පොහොට්ටුවක් තියෙනවා. මේකෙත් පොහොට්ටුවක් තියෙනවා. සමා වෙන්න 8500 නෙමෙයි ගස් ගොඩක් තියෙනවා. 18500යි. මොකද මේ ඔක්කොම ටික දෙනවනේ මම. මේ ඔක්කොම ටික 18500 මට සමා වෙන්න ඒක වැරදුනා මට. ඉතින් කැමති නම් විතරක් මං බොරු ගණන් කියන්නේ නෑ, හැමෝම දන්නවා. කැමති නම් විතරක් WhatsApp message එකක් දෙන්න මේ පැකේජ් එක ගන්න..